ඔයගොල්ලෝ ඉන්නේ ටියුටෝරියල් සීරීස් එකේ පස්වෙනි වීඩියෝ එකත් එක්ක මම කලින් වීඩියෝ එක නැවැත්තුවේ මෙතනින් මම දැන් කැමරා සෙටින්ග්ස් හදන හැටි එතකොට අවුට්පුට් සෙටින්ග්ස් හදන හැටි කියලා දීලා මේ ඉමේජ් එක රෙන්ඩර් කරලා ගන්නම් මුලින්ම මෙතන මෙතන තියෙන අයිකන්ස් වල උඩ තියෙනවා මේ රෙන්ඩර් ප්‍රොපර්ටිස් ටැබ් එක ඒකට ගිහිල්ලා මෙතන තියෙනවා රෙන්ඩර් එන්ජින් එක කියන්නේ මොකෙන්ද අපේ මේක ඇත්තටම රෙන්ඩර් වෙන්නේ කියලා EV කියලා තියෙනවා workbench සායනවා EV කියන්නේ සාමාන්‍ය low quality preview එකක් මේ image එකක් තමයි output එක දීලා දෙන්නේ cycles තමයි සාමාන්‍යයෙන් අපේ GPU එකත් සම්බන්ධ කරගෙන හොඳ quality output එකක් දෙන්නේ මම ඒක නිසා මෙතන cycles දාගන්නවා පේනවා ඔයගොල්ලන්ට මෙතන render preview එකේ පවා වෙනසක් වුණා සෑහෙන quality එකට ආව preview එක. ඊට පස්සේ මෙතන device වල GPU compute දෙන්න ඕනේ. ඕගොල්ලන්ගේ සමහරක් විට මේක මෙතන GPU compute කියන එක නැතුව ඇති. ඒක on කරගන්න යන්න මේ පැත්තේ උඩට edit වලට edit tab එකේ preference වලට යන්න. preference වල system වලට යන්න. ඕගොල්ලන්ගේ දැන් තියෙන්නේ none විදියට හෝ none විදියට වෙන්න ඕනේ. CUDA හෝ optics on කරගෙන මේ දෙකට tick එක දාගන්න. මේ දෙකම තියෙනවන ඔප්ටික්ස් තමයි මෙතන පවර්ෆුල් මේ දෙකටම ටික් එක දාගෙන පල්ලෙහා මෙතන මේ හැම්බර්ගර් අයිකන් එකෙන් සේව් ප්‍රෙෆරන්ස් කරගන්න මෙතන ඔටෝ සේව් ප්‍රෙෆරන්ස් තියෙනවා එනවාට පුරුද්දක් විදිහට මම මෙතන සේව් දීලා තමයි මේක කට් කරන්නේ ඒක දුන්නාට පස්සේ මෙතන GPU compute කලින් තිබ්බ නැත්නම් ඒක එනවා එතකොට GPU එකේ ආධාරයෙන් තමයි මෙයා රෙන්ඩර් කරගන්නේ එතකොට අපිට fast rendering process බලා ගන්න පුළුවන් ඊට පස්සේ මෙතන තියෙනවා sampling කියලා කියන්නේ සාම්පල් විදිහට තමයි මේක රෙන්ඩර් වෙන්නේ. මෙතන තියෙනවා view port එකේ max sample 1024ක් render එකේ max sample 4096ක්. දැන් අපිට view port එකේ මෙතන මේ render done කියලා තියෙන්නේ view port එකේ මෙයා sample 1024ක් 24කින් render කරලා තමයි මේ preview එක දැන් අපිට දෙන්නේ. අපි render කරද්දි මෙයා sample 4096කින් තමයි අපිට output එක දෙන්නේ. 4096 කියන්නේ ලොකු ගාණක්. ලොකු වෙලාවක් යනවා render වෙන්න. හැබැයි image එක මාරම quality අපිට එච්චර ලොකු quality එකක් ඕනේ නැහැ මම සාමාන්‍යයෙන් දෙකටම දෙන්නේ 100 වගේ තමයි sample 100ක් කියන්නේ ඔයගොල්ලන්ට render කරාන් පස්සේ තේරෙයි හොඳ quality එකක් තියෙනවා ඒක හරි එතන 100 දීලා ඒ tab එකේ වැඩ හරි ඊපස්සේ මෙතන තියෙනවා output properties වලට යන්න එතනින් පුළුවන් අපිට cam එකේ resolutions මනම් වෙනස් කරගන්න දැන් TikTok වගේ phone එකේ TikTok resolution ගන්නවා නම් මේ දෙක මාරු වෙන්න ඕනේ. උඩට එනවා 1080 y එකට එනවා 1920. දැන් මෙතන full HD මේ 100 කියන්නේ මේ full HD මේක 100ට 200 කරොත් එහෙම 4K quality එකෙන් අපිට image එක ගන්න පුළුවන් 100ට අඩු කරොත් ඊට අඩු quality එකකින් ගන්න පුළුවන් image එක 100ට 100 කියන්නේ full HD. මෙතන මේ frame rate එක FPS ඒක ඇනිමේෂන් එකක් වගේ වීඩියෝ එකක් අවුට්පුට් එකක් විදිහට ගද්දි තමයි ඒක අදාළ වෙන්නේ. මෙතන මේ end frame එක stop frame එක ඒ ටික තියෙන්නේ start එක. තව වැදගත් දේ තමයි මෙතන අපි output folder එක select කරගන්න ඕනේ. මම download එක දෙන්නම්. ඊළඟ accept කරගන්න. මෙතන image එකක් නම් PNG විදිහට තමයි අපි දෙන්නේ. නැත්නම් JPEG PNG විදිහට මම දෙනවා. ඒ ටික හරි දැන් තියෙන්නේ මේක රෙන්ඩර් කරගන්න පුළුවන් මේ මෙතනින් රෙන්ඩර් ටැබ් එකට ගියා රෙන්ඩර් ඉමේජ් රෙන්ඩර් ඇනිමේෂන් දැන් අපි කරන්නේ ඉමේජ් එක රෙන්ඩර් කරන එක F12 තමයි ෂෝට්කට් කී එක මම සාමාන්‍යයෙන් ෂෝට්කට් කී වල පුරුදු වෙලා තියෙන නිසා මම F12 තමයි ප්‍රෙස් කරන්නේ එතකොට මේ වගේ අලුත් වින්ඩෝ එකක් ඕපන් වෙනවා අපිට පේනවා දැන් මෙයා සාම්පල් 100යි මන් දුන්නේ 8-9-10 කියලා සාම්පල් වලින් සාම්පල් ක්‍රියේට් කරලා රෙන්ඩර් එක සම්පූර්ණ වෙනවා. හරි. දැන් රෙන්ඩර් වෙලා ඉවරයි. මෙතන image වලට ගිහිල්ලා save දෙන්න ඕනේ. ඊට පස්සේ save location එක download select කරලා මේ කලින් මේ නමින් මගේ ෆොටෝ එකක් තියෙනවා. ඒකයි මට මේ මෙතන රතු පාටලා දෙන්නේ. මම මේ ධන ලකුණ press කරාම එයා untitled 1 කියලා හදනවා. අපි මේක Susan කියලා දෙමු. මම සේව් කරන image එක
මේක තමයි ෆයිනල් ඉමේජ් එක අපි මටරියල්ස් මුකුත් දා නැතත් එක ලයිට් එකක් දාලත් සාමාන්‍ය අමුතු ලුක් එකක් තින ක්ස්ටක් ලුක් ඇත්තින මේ ෆොට එකක් අපට රෙන්ඩ කරගන්න පුළුවන් වුණා. හරි අද විඩියකින් මම මේටික තමා කියරන්න බලාපොරොත් වෙන්නේ ඊළඟ විඩියගත් එක්ක හම්බෙමු.